සුබ මධ්‍යහනක් ITN මධ්‍යහන පුවත් විකාශය සමගින් මම දනුෂ්ක බණ්ඩාර මම මල්කි උඩල මත් ප්‍රථම නවදහනේ ප්‍රවෘත්ති සිරස්තල වෙත කොකාවිල විදුහලේ ව්‍යාපෘති කිහිපයක් ජනපති අතින් සිසු අයිතියට එජාපයේ ඇරඹු වැඩසටහන් වල ප්‍රතිඵල ලැබෙමින් පවතින බව අගමැති පවසයි අඩ්මිරාල් කරන්නාගොඩ රහස් පොලිසියේ පළදරු ITN පුවත අපි වැඩ කරන විදිය ටීවී එකේ පෙන්වුවා ITN මාධ්‍යාලයේ ඉතින් මේක දැකලා බුත්තර සිංහ සමාජයේ මාමල නැන්දලා ඇවිල්ලා අද මට ගියක් විහදල් දෙන්න පටන් ගත්තා ඉතියෝපියා ගුවන් අනතුරත් සමග බෝයින් 737 ගැන ලෝකයේම අවධානය අප්‍රේල් මාස 3 වනදා මද්රව්‍ය මර්ධනයේට කැපවන බවට රටම දියුරුම් දීමට සූදානම් බව ජනාධිපති මෛත්‍රීපාල සිරිසේන මැතිතුමා පවසනවා ජනාධිපතිතුමා මෙම අදහස් පළ කළේ අද පෙරවරුවේ මාතර කොකාවෙල මහාවිද්‍යාලයේ උත්සව අවස්ථාවකට සහභාගී වෙමින් මාතර කොකාවෙල මහාවිද්‍යාලයේ වෙත ගිය ජනාධිපතිතුමා සිසුන් විසින් මහත් හරසරින් පිළිගනු ලැබුවා අනතුරුව පාසලේ බුද්ධ ප්‍රතිමා වහන්සේ වෙත ජනාධිපතිතුමා පුෂ්පෝපහාර දැක්වුවා. පාසලේ ඉදිකිරීමට යෝජිත ක්‍රීඩා මණ්ඩපය සඳහා මුල්ගල තැබීම සිදු කෙරුණේ ජනාධිපතිතුමා අතින්. අනතුරුව ජනාධිපතිතුමා ප්‍රාථමික ඉගෙනුම් සම්පත් මධ්‍යස්ථානය හා තාක්ෂණික විද්‍යාගාරය සිසු අයිතියට පත් කළා. මෙම අවස්ථාවට මැති ඇමතිරුන් ඇතුළු විශාල පිරිසක් එක්ව සිටියා. මේ අතර දඹදෙණිය රාජධානී සමයේ සිට පැවතෙන පෞරාණික විහාරස්ථානයක් වන අම්පිටිය පුරාණ දිවුරුම් බෝධිමළු විහාරය දෙතිස්පල බෝධින් වහන්සේලා තුන් නමක් වැඩ සිටින පුදබිමක් ලෙස ප්‍රචලිතයි. හිටි බුද්ධ ප්‍රතිමා වහන්සේ නිරාවරණය කිරීම සිදු කෙරුණේ රාමඤ්ඤ මහානිකායේ මහානායක අතිපූජ්‍ය නාපාන පේමසිරි ස්වාමින් වහන්සේගේ මූලිකත්වයෙන්. මෙම විහාරස්ථානයේ වෙත පැමිණි ජනාධිපති මෛත්‍රීපාල සිරිසේන මැතිතුමා අභිනව බුද්ධ ප්‍රතිමා වහන්සේ නිරාවරණය කිරීමට අදාළ සමරු ඵලකය විවෘත කළා. අනතුරුව ජනාධිපතිතුමා අභිනව බුද්ධ ප්‍රතිමා වහන්සේ වෙත ප්‍රථම පුෂ්පෝපහාරය සිදු කරනු ලැබුවා. එහිදී බුද්ධ ප්‍රතිමා වහන්සේ නිර්මාණය කළ නිර්මාණ ශිල්පීන් ඇගයීම සිදු කෙරුණේ ජනාධිපතිතුමා අතින්. විහාරස්ථ දායක සභාව වෙනුවෙන් එහිදී ජනාධිපතිතුමා වෙතද සිහිවටන තිළිණයක් පිළිගන්වනු ලැබුවා. මෙම බුද්ධ ප්‍රතිමා වහන්සේ නිරාවරණය කිරීමට පූර්ණ ධන පරිත්‍යාගය සිදු කර තිබුණේ මනුලත් නන්දන මහතායි. මෙම අවස්ථාවට අස්ගිරි පාර්ශවයේ අනුනායක පූජ්‍ය වේඬරුවේ උපාලි ස්වාමින් වහන්සේ ඇතුළු භික්ෂුන් වහන්සේලා සහ මැති ඇමතිවරුන් රැසක් එක්ව සිටියා. රටේ ආර්ථිකය ස්ථාවරත්වය කරා ගෙන යන ගමන ආරම්භ කර ඇති බව අග්‍රාමාත්‍ය රනිල් වික්‍රමසිංහ මහතා පවසනවා. කොළඹදී පැවති උත්සවයකට එක්වෙමින් අග්‍රාමාත්‍යවරයා මෙම අදහස් පළ කළා. තරුණ ලාංකේය ව්‍යවසායක මණ්ඩලයේ 20 වන සම්වර්ෂ උත්සවය ජනාධිපති මෛත්‍රීපාල සිරිසේන මැතිතුමාගේ හා අග්‍රාමාත්‍ය රනිල් වික්‍රමසිංහ මහතාගේ ප්‍රධානත්වයෙන් කොළඹදී පැවැත්තුණා. තරුණ ලාංකේය ව්‍යවසායක මණ්ඩලයේ හිටපු සභාපති දිනුක් හෙට්ටිආරච්චි මහතා එම තනතුරේ වගකීම් නව සභාපති අමින්ද්‍ර රොඩ්රිගෝ මහතා වෙත බාර දීමද සිදු කෙරුණා. මැති ඇමතිවරු නැතුළු පිරිසක් මෙම අවස්ථාවට එක්ව සිටියා. We also had to face an unstable economy in Sri Lanka. අස්ථායි ආර්ථික තත්ත්වයකට ලෝකයේ අනෙක් රටවල් මෙන්ම ශ්‍රී ලංකාවත් මුහුණ දී තිබෙනවා. ඒ නිසා ආර්ථිකය ස්ථාවර කිරීමට අපි කටයුතු කළ යුතුයි. 2015 දී ප්‍රාථමික ශේෂය පැවතුනේ ඍණාගයක. නමුත් දැන් එය ධනාගයක් ගෙන තිබෙනවා. ඒක යහපත් ආර්ථිකයක් පෙන්වුම් කරනවා. 2018 වසරේදී අපේ රටේ අපනයන වැඩි වෙලා තියෙනවා. අපි දැන් අපේ රටේ ආර්ථිකය ස්ථාවරත්වය කරා ගෙන යන ගමන ආරම්භ කරලායි තියෙන්නේ. තව අවුරුදු 5කින් හෝ 6කින් ඒ හැම දෙයකම ප්‍රතිඵල ලබා ගන්න පුළුවන්. ඒ සඳහා දීර්ඝ කාලීන ආයෝජන සිදු කර තිබෙනවා. අපි තවදුරටත් උත්සාහ කරන්න ඕනේ අපනයන ප්‍රමාණය තවත් වැඩි කරගන්න. සිරිකොත ගමට වැඩසටහන කලුතර දිස්ත්‍රික්කයෙන් ඊයේ ආරම්භ කෙරුණා. අග්‍රාමාත්‍ය රනිල් වික්‍රමසිංහ මහතා කලුතර දිස්ත්‍රික්කයේ ප්‍රදේශ රැසකටම ගොස් එම කටයුතු සොයා බැලුවා. එහිදී අග්‍රාමාත්‍යවරයා කියා සිටියේ නව ගමනක් සඳහා මුලපුරා ඇති එක්සත් ජාතික පක්ෂය ඇරඹ වූ බොහෝ වැඩසටහන්වල ප්‍රතිඵල දැන් ලැබෙමින් පවතින බවයි. මුලා වෙන්නේදී එක
එක්සත් ජාතික පක්ෂය තුල දැවැන්ත ප්‍රතිසංවිධානයක් සිදු කරමින් පක්ෂය නව ජවයකින් යුතුව ඉදිරියට ගෙන යාමේ අරමුණිනුයි සිරිකොත ගමට වැඩසටහන ක්‍රියාත්මක කෙරෙන්නේ. පානතුර තොටවත්ත වන්සන්දියෙන් සිරිකොත ගමට ගෙන යාමේ වැඩසටහන ආරම්භ කෙරුණේ අග්‍රාමාත්‍ය රනිල් වික්‍රමසිංහ මහතාගේ ප්‍රධානත්වයෙන්. එක්සත් ජාතික පක්ෂ දේශපාලන නියෝජිතයින් විශාල පිරිසක් සිරිකොත ගමට වැඩසටහන සමග එක්ව සිටියා. සිරිකොත ගමට ගේන වැඩසටහන අපි කලුතර දිස්ත්‍රික්කයෙන් ආරම්භ කරා. අපේ මන්ත්‍රීවරු පාර්ලිමේන්තුවේ පළාත් සභාවේ නගර සභාවල රාජ්‍ය සභා මන්ත්‍රීවරු මෙහාට ඇවිල්ලා හැම තැනම සාකච්ඡා සමිති හදනවා. අපි එදා අපි සිරිකොත ගමට ආව විපක්ෂය හැටියට. අද අපි සිරිකොත ගමට එන්නේ ආණ්ඩු පක්ෂය හැටියට. වැඩ කටයුතු කළා තමයි අපි එන්නේ. මහින්ද රාජපක්ෂ වාගේ බොරු කරලා නෙමෙයි. අපෙන් අහනවා ඔව් මොකද්ද කරේ කියලා. මොකද්ද එයා කරේ? 2009 ජෙනීවා වලට ගිහින් කිව්වා මේ හැම එක්කෙනාම යුද්ධ අධිකරණයට යවන්න කියලා. 2010 ආණ්ඩුවක් ගත්තා සංවර්ධනය කරන්න. ඒක අවුරුදු 6ක් ගෙනියන්න බැරි වුණා. ණය අරගෙන පොලිය ගෙවන්න සල්ලි තිබුණ නැහැ. ආපහු ණයක් දෙන්න විශ්වාස කරේ නැහැ. මේක හිතුවා මේ කඩාවැටෙන නිසා තව ඡන්දයක් දීලා බලේ අරගෙන හැංගියමු කියලා. සෞඛ්‍ය වැටුණා. අධ්‍යාපනයේ වැටුණා. ගංගොල්ල දියුණුව නැවතුණා. අපි ඔක්කොම දැක්කේ සංවර්ධනය මේ මාධ්‍යයෙන් විතරයි. මේ ඔක්කොමලා පෙන්නුවා විශාල සංවර්ධනයක් කටින්. හොරණ මතුගම බේරුවල කළුතර ආදී කළුතර දිස්ත්‍රික්කයේ සියලුම මැතිවරණ ආසනවල ඊයේ දවස පුරා අග්‍රාමාත්‍යවරයාගේ ප්‍රධානත්වයෙන් මෙම වැඩසටහන ක්‍රියාත්මක කෙරුණා. පක්ෂයට නව සමාජිකයින් බඳවා ගැනීම පක්ෂයේ ඉදිරි වැඩපිළිවෙල පිළිබඳ දැනුවත් කිරීම ඇතුළු කටයුතු මෙහිදී සිදු කෙරුණා. අද හැම එක්කෙනාම ජාතික ගීය ගායන සිංහලෙන් නැත්නම් දෙමළෙන් කියනවා අප එක මවකගේ දරු කියලා. මේක ඉස්සර එක කිව්වේ නේ අපේ කරන වැඩසටහනෙන් අපි ඈත්ුනේ නැහැ. අපි ඉන්නේ අපි මේ කරපු වැඩසටහන් වලින් ඉදිරියට ගිහින් රට බේර ගන්නවා කියලා. අද තමයි ඒකේ ප්‍රතිඵල තියෙන්නේ. ඉතාම සාර්ථක සිරිකොත ගමට ගැනීමේ වැඩපිළිවෙලක් අප ක්‍රියාත්මක කරා. විශේෂයෙන්ම කළුතර දිස්ත්‍රික්කයේ පුරාම දිවයිනේ නන්දේසිං එක්සත් ජාතික පක්ෂයේ පාර්ලිමේන්තු මන්ත්‍රීවරු අමාත්‍යවරු නියෝජ්‍ය රාජ්‍ය අමාත්‍යවරු ඒ වගේම පළාත් පාලන නියෝජිත මන්ත්‍රීවරු මන්ත්‍රීවරයන් දහස් ගාණක් කළුතර දිස්ත්‍රික්කයට පැමිණියා. ජනතාව සමග අදහස් බෙදා ගනිමින් කටයුතු කරා. ඒ වගේම හවස් වරුවේ ශාඛා සමිති ප්‍රතිසංවිධානය කිරීම සිදු කර ලැබුවා. ගරු අග්‍රාමාත්‍ය රනිල් වික්‍රමසිංහ මහත්තුමාත් නිරීක්ෂණ චාරිකාව යෙදුණා. මම හිතන්නේ ඉතාම සාර්ථක වැඩපිළිවෙලක් කළුතර දිස්ත්‍රික්කය ඇත්ත වශයෙන්ම දිස්ත්‍රික්කයම අපිට පුළුවන් වුණා ප්‍රබෝධමත් කරලා සංවිධානය කරලා ගන්න. දරුවන් මත් උවදුරෙන් බේරා ගැනීම සඳහා ඔවුන් වැඩි වශයෙන් ආගමික අධ්‍යාපනයට යොමු කළ යුතු බව විපක්ෂ නායක මහින්ද රාජපක්ෂ මහතා පවසනවා. හිටපු නාවික හමුදාපති අත්මිරාල් වසන්ත කරන්නාගොඩ මහතා අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුවට පැමිණියා. කරන්නාගොඩ මහතා අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුවට පැමිණියේ ප්‍රකාශයක් ලබා දීම සඳහායි. තරුණයන් 11 දිනක පැහැරගෙන ගොස් අතුරුදන් කිරීමේ සිද්ධියට අදාළව ප්‍රකාශයක් ලබා දීම සඳහා පැමිණෙන ලෙස කළ දැනුම් දීමකට අනුව ඒ මහතා මෙසේ පැමිණි බවයි වාර්තා වන්නේ. තමන් අත්අඩංගුවට ගැනීම වලකාලමින් කරන්නාගොඩ මහතා මේ වන විට අධිකරණ නියෝගයක්ද ලබාගෙන තිබෙනවා. විවිධ දුෂ්කරතා මධ්‍යයේ ඉගෙනුම ලබන අති දුෂ්කර පාසලක සිසුන් පිරිසක් සමස්ත ලංකා නැටුම් තරගයෙන් ජයගත් පුවත අප වාර්තා කළා ඔබට මතක ඇති. ඒ පුවත දුටු පරිත්‍යාගශීලීන් පිරිසක් නැටුම් කණ්ඩායමේ එක් දරුවෙකු වෙනුවෙන් නිවසක් ඉදිකර දීමට ඉදිරිපත්ව සිටිනවා. බුත්තල වගුරුවෙල විදුහලේ සිසු සිසුවියන් සමස්ත ලංකා නැටුම් තරඟාවලියෙන් ජයගත් පුවත අප වාර්තා කළේ 2018 ජූනි 9 වනදායි. අපි සමස්ත ලංකා නැටුම් තරඟයට සහභාගී වුණා. අපි ඒකෙන් ප්‍රථම ස්ථානය ගත්තා. මෙම පුවත දුටු බුත්තල මෙට්‍රෝ සිංහ සමාජය මෙම දරුවන්ගේ අඩුපාඩු සොයා බැලීමට කටයුතු කළා. ඉන් එක් දරුවෙකු ජීවත් වන කටුමැටි ගැසූ නිවස අංග සම්පූර්ණ ලෙස ඉදිකර දීමටත් ඔවුන් ඉදිරිපත්ව සිටිනවා.
ඒ අනුව නිවසේ ඉදිකිරීම පසුගියදා ආරම්භ කෙරුණා. අපි වැඩ කරන විදිය ටීවී එකේ පෙන්වුවා ඉතින් මාධ්‍යාලයේ. ඉතින් මේක දැකලා බුත්තල සිංහ සමාජයේ මාමල නැන්දලා ඇවිල්ලා අද මට ගියක් හදලා දෙන්න පටන් ගත්තා. ඉතින් ඒගොල්ලන්ට ගොඩාක් ස්තුතිවන්ත වෙනවා. මට ඉතාමත් පහසුවෙන් අධ්‍යාපනය ලබා දෙන්න මාර්ගයක් මේගොල්ලන් තනා දුන්නා. මම කවදාරි මගේ අරමුණු ජයගෙන රටට හොඳ පුරවැසියෙක් වෙලා හොඳ සේවයක් කරන්න බලාපොරොත්තු වෙනවා. කුවේට් රාජ්‍යයේ රැකියා සඳහා ගොස් විවිධ හිරිහැරවලට ලක් වූ ගෘහ සේවිකාවන් 18 දෙනෙකු අද උදෑසන දිවයිනට පැමිණියා. කුවේට්හි සේවය කළ මෙම ගෘහ සේවිකාවන් පිරිස අද උදෑසන කටුනායක ගුවන්තොටුපළින් දිවයිනට පැමිණියා. ඔවුන් එරටදී විවිධ හිරිහැරවලට ලක් වී කුවේට්හි ශ්‍රී ලංකා තානාපති කාර්යාලයට ගොස් රැකවරණේ පතා තිබෙනවා. ඉන් අනතුරුවයි ඔවුන් මෙසේ යලි දිවයිනට ගෙන්වීමට කටයුතු කර ඇත්තේ. ඔවුන්ට නිවෙස්වලට යාම සඳහා අවශ්‍ය පහසුකම් ලබා දීමටද විදේශ සේවා නියුක්ති කාර්යාංශය කටයුතු කළා. කඩුවෙල ගොඩනැගිල්ල ප්‍රදේශයේ රබර් ඉඩමක තිබී වෙඩිවැදී මියගිය පුද්ගලයෙකුගේ බලසිරුරක් සොයාගෙනුණා. මියගිය පුද්ගලයා විරසිංහ ආරච්චිලාගේ චමිල ප්‍රසාද් කරුණාරත්න නැමැති වයස අවුරුදු 37ක පුද්ගලයෙක්. ඔහු කැලණිය ගෝනවල ප්‍රදේශයේ පදිංචි කරුවෙක්. බිම පුද්ගලයා දනුෂ්ක සංජීව හේවත් මන්නා නැමැති ව්‍යාපාරිකයාගේ ඝාතන සිද්ධියේ ප්‍රධාන සැකකරු බවයි පොලිසිය සඳහන් කරන්නේ. මලසිරුර අසල තිබී හිස්පතරම් කපු සමග වෙඩිුණ්ඩ කිහිපයක්ද සොයාගෙනුණා. නවගමුව පොලිසිය සහ අපරාධ විමර්ශන අංශය වැඩිදුර පරීක්ෂණ ආරම්භ කර තිබෙනවා. හබරණ ත්‍රිකුණාමල මාර්ගයේ 124 වෙනි සතුවම් කණුව ආසන්නයේ පිහිටි බොක්කුවක් ඇට තිබී මලසිරුරක් සොයාගෙන තිබෙනවා. ඒ අසල තිබී අදාළ පුද්ගලයා ගමන්ගත් බවට සැක කරන යතුරුපැදියක්ද සොයාගෙනුණා. මලසිරුර දින 5කට ආසන්න කාලයක් මෙම ස්ථානයේ තිබී ඇති බවටයි පොලිසිය සැකපල කරන්නේ. මෙය අනුතුරක්ද ඝාතනයක්ද යන පිළිබඳව සෙවීමට පරීක්ෂණ ආරම්භ කර තිබෙනවා. ඇතම් දේශපාලකයන් සිතන්නේ ඡන්දය ගැන පමණක් බව අමාත්‍ය රවි කරුණානායක මහතා පවසනවා. එහෙත් දේශපාලන නායකයන් නෑ කියන්නේ රටේ අනාගතය ගැන සිතන පුද්ගලයන්ට බවයි අමාත්‍යවරයා පෙන්වා දෙන්නේ. LNG බලාගාර දෙකක් හදන්න අපි ඉදිරිපත් කරලා තියෙනවා. මම අලුත් සභාපති සහ අධ්‍යක්ෂ මණ්ඩලයට අභියෝගයක් බාර දීලා තියෙනවා. අප්‍රේල් මාසේ පළවෙනි සුමානේ වෙනකොට ඒ ඔන්ලයින් වලින් රෙජිස්ටර් වෙන්න ඕනේ. විදුලිය අවශ්‍ය ඕන පුද්ගලයෙකුට රටේ තමා තීර නිවසක් වෙන්න පුළුවන්, తాවකාලික නිවසක් වෙන්න පුළුවන්, පාරිභෝගික වශයෙන් ඉල්ලීමක් කරා නම් විදුලි බල මණ්ඩලෙන් ඒ විදුලිය සපයා දෙන්න ඕනේ කියන එක අපි අන්න දීලා තියෙනවා. ඒක තමයි කියන වෙනස. ඒක මානව අයිතිවාසිකම. නමුත් ඉල්ලීම ඔබගේ අයිතිය සැපෙම ඒක අපේ කාර්යභාරය. කල්මුනේ ලංකා විදුලි බල මණ්ඩල විදුලි පාරිභෝගික සේවා මධ්‍යස්ථානයේ විවෘත කිරීමේ අවස්ථාවට එක්වෙමිනුයි අමාත්‍ය රවි කරුණානායක මහතා මෙම අදහස් පළ කළේ. ජනතා නියෝජිතයන් ඇතුළු පිරිසක් මෙම අවස්ථාවට එක්ව සිටියා. මත්ද්‍රව්‍ය ජාවාරම් කරුවන් සඳහා ජනපති නියමයෙන් මරණ දඬුවම ලබා දීම ඉදිරියේදී නියතවම සිදුවන බව පාර්ලිමේන්තු මන්ත්‍රී මහින්ද අමරවීර මහතා පවසනවා. තංගල්ල ප්‍රදේශයේ පැවති උත්සවයකට එක්වෙමින් ඒ මහතා මේ බව කියා සිටියා. ඉදිරි මාස කීපය ඇතුළත මේ මද්ද්‍රව්‍ය ජාවාරමේ ඉඳලා මහා පරිමාණයෙන් අහුවෙලා රැකෙවල් ලන්තින්දන් තාමත් ඒ කටයුතු කරන කීප දිනෙකට හෝ ජනාධිපතිතුමා මරණ දඬුවම ලබා දෙයි කියලා විශ්වාසකුත් මට. ඒක අනිවාර්යයෙන්ම සිද්ධ වෙයි. ඒකෙන් බලාපොරොත්තු වෙන්නේ මිනිස්සු මරලා සතුටු වීමක් නෙවෙයි. මද්ද්‍රව්‍ය තුරන් කිරීමට ජනාධිපති මෛත්‍රීපාල සිරිසේන මැතිතුමා ගෙන යන වැඩපිළිවෙල පිළිබඳ අතිශයින්ම සතුටට පත්වන බව අමාත්‍ය මනෝ ගණේෂන් මහතා පවසනවා. පතුගම දොඩංගොඩ ජනාධිපති විද්‍යාලයේ පැවති උත්සවයකට එක්වමින් අමාත්‍යවරයා මෙම අදහස් පළ කළා. ජනාධිපතිතුමාගේ මේ මද්ද්‍රව්‍ය අල්ලන වැඩපිළිවෙල පිළිබඳ කවුරු ප්‍රතිවේද නැහැ. ගමික ගයි කැමති. ඒ වගේ අපේ ආණ්ඩුවේ තුලත් අපි හොඳ දේවල් කරනවා. දැන් අර මැද ප්‍රති රටේ අවු වෙලා තියෙන අර කුඩුකින් එකකින් අල්ලන්න එක දවසෙන් සැලසුම් කරලා අදෙල්ලුවේ නැහැ. අවුරුදු වැඩි කාලයක් සැලසුම් කරලා තමයි අල්ලුවේ. ජනාධිපතිතුමාගේ ක්‍රියාකලාපකට සතුරු වෙනවා. රටේ ඉදිරි දියුණුව වෙනුවෙන් අධ්‍යාපනයට හා සෞඛ්‍යයට මුල්තැන දිය යුතු බව පාර්ලිමේන්තු මන්ත්‍රී ඉෂාක් රහමාන් මහතා පවසනවා. නොච්චියාගම ප්‍රදේශයේ පැවති උත්සවයකට එක්වෙමින් ඒ මහතා මේ බව කියා සිටියා. නොච්චියාගම අඩම්පණේ දෙමිටමල් පුරාණ රාජමහා විහාරස්ථානයේ ඉදිකළ චෛත්‍ය රාජනන් වහන්සේගේ කොතනිරාවරණය කිරීමේ උත්සවයට එක්වෙමින් ඉෂාක් රහමාන් මහතා මෙම අදහස් පළ කළා. චෛත්‍ය රාජනන් වහන්සේ උදෙසා පුෂ්පපහාර පූජාවක්ද පැවැත්ුණා. තේරුම් ගන්න අපේ රටේ ඉදිරි දියුණුවක් වෙනවා නම් අධ්‍යාපන සෞඛ්‍ය මුල්තන් දෙන්න නැත්නම් කවදාවත් ලංකාව දියුණු වෙන්නේ නැහැ. මම ගිය රාජාංගනට මොණ්ඩසූරි ඉස්සව ගිය වෙලාවදී දරුවා කිව්වා මට අනේ අපේ මිරිස් කුටුමාම එනවා කිව්වා. ඕකයි අපිට තියෙන ඉරණම. එමේ කෙනාම තමයි මේ වැරදි වැඩ කරන්නේ. මේක ඔළුව හදන්න ඕනේ.
දරුවන් මත්ව දුරෙන් බේරා ගැනීම සඳහා ඔවුන් වැඩි වශයෙන් ආගමික අධ්‍යාපනයට යොමු කළ යුතු බව විපක්ෂ නායක මහින්ද රාජපක්ෂ මහතා පවසනවා. අපි දෙමාපියන් මාංශ ගන්න ඕන උනන්දු කරවන්න ඕන අපේ දරුවන්ව පන්සලත් එක්ක දහම් පාසලත් එක්ක සම්බන්ධ කිරීම මීට වඩා. ඕස්ට්‍රේලියාවේ පැමිණි මහත්මේ ඔහු කිව්වා කතාවක් අපේ දරුවෝ ක්‍රීඩා කරනවා නම් ක්‍රීඩාවට යොමු වෙනවා නම් යොමු කරනවා නම් ඔවුන් එයි ඈත් වෙනවා ඔවුන්ට ඒක සඳහා හිත යොමු කරගන්න වෙලාවක් නැති. මොකද ඔවුන් ශක්තිමත් වෙනවා. දෙවෙනි එක තමයි මට කිව්ව ගිවල් වල දෙමව්පියන් හොඳ වාතාවරණයක් තියෙනවා නම් දෙමව්පියන් අතර සම්බන්ධතාවය දරුවන් පිළිබඳ සුව වෙන ගෙදර සාමය සතුට තියෙනවා නම් ඒ දරුවනු මත්ද්‍රව්‍ය වලින් ඈත් වෙනවා. महिंद राजपक्ष महता मे बव कियासिटिये मातर फोल्हेन पुराण महाविहारे पेवती उत्सव एकटेक्वेमीन विहाराधिपति पूज्य बद्देगम कुसल स्वामीन वहन्सेट महाविहार वंशिक मल्वतु पार्श्वे मगिन गालू मातर हम्बन्तोट तेपलाते प्रधान अधिकरण संघनायक पदविय पिरिनमीम वेनुवेनुई उत्सवे पेवत्वने गिहि पेवेदि विशाल पिरिसक उत्सवेट एक्वसिटिया රියානතරකින් තුවාල ලබා ජාතික රෝහලේ ප්‍රතිකාර ලැබමින් සිටියදී මියගිය බොරැල්ල පොලිසියේ රතවාහන අංශය ස්ථානාධිපති පොලිස් පරීක්ෂක ආනන්ද සාගර සරච්චන්ද්‍ර මහතාගේ දේහය පිළිබඳ අවසන් කටයුතු අද සිදු කිරීමට නියමිතයි. ඒ මහතාගේ දේහය බොරැල්ල පෞද්ගලික මල්ශාලාවක තැන්පත් කර තිබෙනවා. අවසන් කටයුතු පූර්ණ පොලිස් ගෞරව සහිතව අද පසුරුවේ බොරැල්ල කනත්තේදී සිදු කිරීමට නියමිතයි. මෙයන විට 51 වන වියේ පසු වූ ඒ මහතා දරුවන් 3 දෙනෙකුගේ පියෙක්. බොරැල්ල පොලිසියේ රතවාහන අංශයේ ස්ථානාධිපතිවරයා මෙම අනතුරට ලක්ුවේ පසුගිය පෙබරවාරි 24 වනදා රාජකාරී කටයුත්තක් සඳහා යතුරුපැදීන් ගමන් කරමින් සිටියදී බම්බලපිටිය ප්‍රදේශයේදී. ඔහු ගමන්කත් යතුරුපැදියේ ගැටුණු ඩිෆෙන්ඩර් රථය ඔහු යටකර පලා ගොස් තිබුණා. පසුව CCTV දර්ශන ඔස්සේ සැකකරුවන් අත්අඩංගුවට ගැනුණා. පොලිස් අධිකාරිවරයෙකුගේ පුතෙකු සහ පාර්ලිමේන්තු මන්ත්‍රී මහින්දානන්ද අලුත්කමගේ මහතාගේ පුත්‍රයාද සැකකරුවන් අතර වුණා. ශ්‍රී ලංකාවේ වමේ ව්‍යාපාරයේ පුරෝගාමියෙකු වන ජ්‍යෙෂ්ඨ දේශපාලඥ KP සිල්වා මහතා අභව ප්‍රාප්ත වුණා. ශ්‍රී ලංකාවේ කොමියුනිස් පක්ෂයේ හිටපු ප්‍රධාන ලේකම් KP සිල්වා මහතා හිටපු පාර්ලිමේන්තු මන්ත්‍රීවරයෙකුද වනවා. ඒ මහතා අභව ප්‍රාප්ත වන විට 98 වන වියෙහි පසු වුණා. अभाव प्राप्त KP सिल्वा महताे देहे महजन गौरव संधा श्रीलंकावे कम्युनिस्ट पक्षे मूलस्थाने मेवन विठ तेन्पत्तिनवा देहे पिलिबंद अवसन कटयतु बुराल्ल कनत्तेदी अद पेरवरुए सिदुकिरीमठ नियमिताय एत समगी 19 मध्याह्न पुवत् विकाशय निमावट पत्वनवा पसुरु दिगे सिट पैन पै पुवत् विकाशय बलापोरत्तु वन्न शुभ दासक www.ipnnews.lk